පරිගණකයක BIOS password reset කිරීම. ඔබගේ පරිගණකයේ BIOS තුළට ඇතුල් වී එහි settings වෙනස් කිරීම යාමට. එහෙම නැත්නම් ඔබගේ පරිගණකයේ Windows නැවත ස්ථාපනය කිරීම යාමේ ඔබ කියන්නේ format කරලා කම්පියුටරයට නැවත Windows දානවා කියලා. ඒ අවස්ථාවේ ඔබට BIOS තුළට ඇතුල් වී ඔබගේ boot menu එක වෙනස් කරන්න සිදු වෙනවා. ඒ සඳහා BIOS තුළට ඇතුළත් වීමට යන්නේ password එකක් ඉල්ලුම්. ඔබ මොකද කරන්නේ? මේ password එක මින් පෙර Windows ස්ථාපනය කළ අවස්ථාවේදී දෙන්න පුළුවන්. ඒ වෙළඳ ආයතනයේ. එහෙම නැත්නම් ඔබ විසින්ම මේක ලියලා තියෙන්න පුළුවන්. ඒ විට ඔබ මේ password එක නොදන්නේ නම් එහෙම නැත්නම් ඔබට අමතක වෙන්නේ ඔබ මොකද කරන්නේ? ඒ සඳහා මේ password එක අපිට reset කරන්න සිදු වෙනවා. මේක ගොඩක් පහසු දෙයක්. අපි බලමු මේ BIOS password එක ඔබේ පරිගණකේ reset කරන්න කොහොමද? මට ලැබුණ මේ ගැටලුව තියෙන acer වගේ පරිගණකයක්. මේක ලැප්ටොප් පරිගණකයක්. මේකේ BIOS සඳහා ඇතුල් වෙන්න අපි F2 ෆන්ක්ෂන් කී එක අපි භාවිත කරනවා. ඔබගේ පරිගණක වර්ගය අනුව මේ ෆන්ක්ෂන් කී එක වෙනස් වෙන්න පුළුවන්. අපි බලමු දැන් පරිගණකය ඔන් කරන අවස්ථාවේ F2 ෆන්ක්ෂන් කී එක ප්‍රෙස් කරමු. එවිට සාමාන්‍යයෙන් BIOS මෙනු සඳහා ඇතුල් වෙන්න ඕන. නමුත් මේ පරිගණකයේ password එකක් අපිට ඉල්ලනවා. password එක අපි නොදන්නා නිසා අපි අවස්ථා කීපයක් උත්සාහ ගමු password එකක් අපි යොදන්න. මේකේ අවස්ථාව තුනයි අපිට අවස්ථාව ලබා දෙන්නේ. enter current password අවස්ථාව තුනක් උත්සාහ ගන්නවා දැන්. පළමු අවස්ථාවේදී password එක අපිට වැරදි කියලා පෙන්නනවා. නැවතත් උත්සාහ ගන්නවා. ඒත් password එක fail කියලා පෙන්නනවා. check කරන්න ගිහලා අවස්ථාව තුන අවසන් enter කරනවා. අපිට enter unlock password කියලා මෙනු එකක් එනවා. ඒක අපි enter කරන්න ඕන. ඊට පස්සේ enter unlock password. ඊට පස්සේ වරහන් ඇතුලේ key එකක් තියෙනවා. මේ key එක අපි enter කරන්න ඕන. අපි මේ වෙබ්සයිට් එකේ දැන් අපි වෙනත් පරිගණකකින් හෝ ජංගම දුරකථනයකින් මේ වෙබ්සයිට් එකට අපි ඇතුල් වෙන්න ඕන. address bar එකේ www.bios ketira pw.org කියලා ටයිප් කරලා අපි enter කරමු. ඊට පස්සේ මේ එන වෙබ්සයිට් එකේ enter your code කියන ස්ථානයේ අපි මෙන්න මේ වරහන් ඇතුලේ සඳහන් වෙන key එක ඇතුල් කරන්න ඕනේ. ඊට පස්සේ මේ පහළ තියෙන get password කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ. දැන් අපිට codes ලැබිලා තිනවා. මෙන්න මේ code එක අපි මෙන්න මේ ස්ථානයේ type කරලා enter කරන්න ඕන.
පස්සේ අපිට සාමාන්‍ය BIOS සඳහා ඇතුල් වෙන්න පුළුවන්. දැන් ඕමනා settings වෙනස් කරන්න, boot menu වෙනස් කරන්න ඕනම දෙයක් ඔබට සිදු කරන්න පුළුවන්. මේ වීඩියෝ පිළිබඳව ගැටලුවක් නැත්නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ තවත් කෙනෙකුට වැදගත් වෙන්න පුළුවන් නිසා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මගේ channel එක තවමත් subscribe කරලා නැත්නම් පහලින් රතු පාටින් ඇති subscribe button එක click කරන්න. ඒ වගේම ඒ පිටින් ඇති bell icon එක click කරලා all select කරන්න. එවිට මම වීඩියෝ එක දැමූ සැනින් ඔබට notification එකක් මගින් දැනුම් දෙයි. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.